දසනකාන්ති චූර්ණය සහිත ලීවර් ආයුෂ් දන්තාලේපය දත්වල ඇති ප්‍රශ්න 10ක් වළකයි. The 76th anniversary celebrations of the United National Party was held at the Sugatadasa Stadium in Colombo today under the patronage of President Ranil Wickremesinghe. මං අද කතා කරන්නේ මේ පක්ෂයෙන් බිහි වුණ හතරවෙනි ජනාධිපතිවරයා හැටියට. එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපතිවරයෙක්ට වඩා වෙනස් තත්වයක් මට එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුවක් නැහැ. මට එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු කණ්ඩායමක් නැහැ. අද අපි සියලු දෙනාම එකතු වෙලා මේ ආණ්ඩුව ගෙනියන්නේ. මං හිතන්නේ මේ රටේ ඉතිහාසයේ ඊට ඉස්සෙල්ලා මෙහෙම අර්බුදයක් තිබුණා. ආර්ථිකය කඩා වැටෙන. අන්න එතෙන්ට තමයි අද අපිට විසඳුම් හොයන්න තියලා තිබෙන්නේ. මේ සැරේ මහා කන්නට පෝරක් දෙනවා, ඉන්ධනක් දෙනවා, බීජයක් දෙනවා. කරුණාකරලා විශාලම අන්සන්න අපිට ලබලා දෙන්න. අපිට හැමදාම හිඟා කන්න බෑ. කැමතිද හිඟා කන්න? කැමතිද ණය වෙන්න? අපේ දෙමව්පියන් අපිට පුහුණු කරලා තියෙන්නේ ණය ගත්තොත් ණය ආපහු ගෙවන්න. කොච්චර අමාරු වුණත් අපි බය නැතුව දැන් ගිහින් මේ ණය ඔක්කොම ගෙවලා දාමු. මින් පස්සේ ණය වෙන්නේ නැති ආර්ථිකයක් ඇති කරමු. ලෝකේ තරඟකාරීම ආර්ථිකයක් ඇති කරගමු. බය නැතුව අපි මේ ගමන ආරම්භ. පළවෙනි අරගලය ඉවර වුණා. රට එකතු කරන දෙවනි අරගලය අපි මෙතනින් ආරම්භ කරනවා කියලා මං කියන්න කැමතියි. එහෙනම් අපි එකතු වෙමු. බය නැතුව ඉදිරියට යමු. ශ්‍රේෂ්ඨ ශ්‍රී ලංකාවක් ගොඩනගමු කියලා ප්‍රකාශ කරමින් මගේ වචන ස්වල්පය මං අවසන් කරනවා.